සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ Deneth Academy YouTube channel එකකින් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ පොඩි PC වලට වීඩියෝ එඩිට් කරන්න සුපිරි වීඩියෝ එඩිට් ඇප් එකක් ගැන. ඔයාලා දන්නවා වීඩියෝ එඩිට් කරන්න ප්‍රසිද්ධම ඇප් දෙකයි තියෙන්නේ. ඒ ප්‍රීමියම් ප්‍රෝ සහ ෆිල්මෝරා. ඒ ඇප් දෙකම අපි ගන්න ඕන සල්ලි දීලා. අපිට ක්‍රැක් කරලා ගන්නත් පුළුවන්. හැබැයි ගොඩක් පරිස්සම් වෙන්න ඕන. ක්‍රැක් කරලා ගන්නකොට අපේ කම්පියුටර් එකට වෛරස් එන්න පුළුවන්. තව ඒ වීඩියෝ එඩිට් ඇප් දෙක රන් කරන්න ගොඩක් හොඳ performance තියෙන කම්පියුටර් එකක් තියෙන්න ඕන. කොහොම වුණත් අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ 2GB RAM එකේ උනත් රන් කරන්න පුළුවන් සුපිරිම වීඩියෝ එඩිට් ඇප් එකක් ගැන. අපි එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඊට කලින් ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. මේ වගේ වීඩියෝ ඔයා ගාවටම ගෙන්න ගන්න. bell icon එක click කරන්න. like එකක් comment එකක් දාන්න. යාළුවන්ට බලන්න share කරන්න. ඔයාලා Google Chrome browser එක open කරන්න. ඊට පස්සේ search bar එකේ shortcut video editor download කියලා type කරලා enter කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන උඩම තියෙන shortcut video editor home කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ interface එකක් එනවා. ඔයාලා මෙතන Windows installer කියන එක click කරන්න ඕන. එතකොට තමයි setup එක PC එකට download වෙන්නේ. ඊට පස්සේ downloads වලට යන්න. ගිහින් ඔයාලා දැන් ඩවුන්ලෝඩ් කරපු ෆයිල් එක ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්න. එතනින් ඔයාලා මෙතන තියෙන I agree කියන එක දෙන්න ඕන. ඊට පස්සේ ඔයාලට install location එක select කරන්න එනවා. මම ඒක default තියලා මෙතනින් next button එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට මෙහෙම එකක් එනවා. මෙතන අනිවාර්යෙන් ඔයාලා create desktop shortcut කියන එකට හරියක් දාන්න ඕන. දාලා මෙතන install කියන එක ක්ලික් කරන්න. හරි software එක install වෙන්න ටික වේලාවක් යාවි. ඒක install වුණාට පස්සේ ඔයාලා මෙතනින් ඒක open කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි software එක open වෙන්නේ. ඉතින් මේක තමයි shortcut video editor එකේ interface එක. මුලින්ම ඔයා මෙතනින් මේ project එකට නමක් දෙන්න ඕන. මම දැන් මේ project එකට name එකක් දීලා මෙතන start කියන එක click කරනවා. ඊට පස්සේ මේ තියෙන්නේ මේ වීඩියෝ එඩිට් ඇප් එකේ ටයිම්ලයින් එක. අපි ටයිම්ලයින් එකට වීඩියෝ එකක් ඉම්පෝට් කරගන්න ඕන. ඊට කලින් මෙතන යට තියෙන ඉරි කැලි තුන එකපාරක් ක්ලික් කරලා මෙතනින් track operation කියන එකට ගිහින් add video track කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනට වීඩියෝ add කරගන්න. ඔයාලට මෙතන open file ගිහින් ඔයාලට කැමති location එකකින් කැමති videos timeline එකට import කරගන්න පුළුවන්. එහෙම නැත්නම් drag and drop කරලා video එක add කරගන්නත් පුළුවන්. මම දැන් මේ video එක import කරගන්නවා. මම මේක animation ඒවා එහෙම add කරන හැටි කියලා දෙන්නේ නැහැ. මොකද මම මේ video editing tutorial එකක් නෙමෙයිනේ කියලා දෙන්නේ. ඒක නිසා මම ඔයාලට මේ software එකේ basic කරුණු ටික විතරයි කියලා දෙන්නේ. හරි. අපි මේ වීඩියෝ එක මෙතනට import කරගත්තට පස්සේ මේ වීඩියෝ එක drag කරලා timeline එක උඩින් දානවා. එතකොට වීඩියෝ එක timeline එකටත් add වෙනවා. හරි. අපිට මේ වීඩියෝ එකේ මෙතනින් වෙන් කරගන්න ඕන නම් මේ split button එක click කරලා කොටස් දෙකකට වෙන් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේකට audio track එකක් උනත් add කරගන්න පුළුවන්. ඒකට ආයි මෙතන තියෙන ඉරි තුන click කරලා මෙතන තියෙන add audio track කියන එක click කරන්න. ඊට පස්සේ අපිට කැමති audio track එකක් import කරගන්න පුළුවන්.
අපිට ඊට පස්සේ මේ වීඩියෝ එක මෙතනින් ප්ලේ කරලා බලන්න පුළුවන්. හරි. අපි වීඩියෝ එක හදාගෙන ඉවර වෙලා එක්ස්පෝර්ට් කරගන්න ඕන. ඒකට මෙතන තියෙන එක්ස්පෝර්ට් කියන එක ක්ලික් කරන්න ඕන. ඒක ක්ලික් කරලා ඔයාට මෙතනින් ෆෝමැට් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මේ H264යි high profile කියන එක තමයි සිලෙක්ට් කරන්නේ. ඔයාලත් ඒකම සිලෙක්ට් කරගන්න. මම ඒක තෝරගෙන මෙතනින් export file කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ export location එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ export කරගන්නවා. මෙතන ඔයාලට export වුණාම මෙතනින් 100% කියලා පෙන්නනවා. එතකොට අපේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම export වෙලා ඉවරයි. හරි යාළුවනේ, මේ software එක ගොඩක් ලේසියෙන් වීඩියෝ edit කරගන්න පුළුවන් software එකක්. watermark වදින්නෙත් නැහැ. ඒ වගේම අපි මේක සල්ලි දීලා ගන්න ඕනෙත් නැහැ. ඒ වගේම තමයි පොඩි PC එකක වුණත් මේ software එක run කරන්න පුළුවන්. හරි, මම දැන් මේ export කරපු වීඩියෝ එක ඔයාලට පෙන්නන්නම්. ඉතින් යාළුවනේ, සුබ දවසක් කියලා ආදරයෙන් පිළිගන්නවා Deneth Academy YouTube channel එක වෙතට. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි YouTube. හරි යාළුවනේ, මම මේ වීඩියෝ edit software එක ගැන ඔයාලට කිව්වේ ගොඩක් අය ළඟ හොඳ performance තියෙන computers නැහැනේ. ඒක නිසා පොඩි performance තියෙන PC වල උනත් හොඳට වීඩියෝ edit කරන්න පුළුවන් වීඩියෝ editor එකක් තමයි අද ගෙනාවේ. හරි, එහෙනම් යාළුවනේ, මම මේ වීඩියෝ එක ඉවර කරනවා. ඊට කලින් ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න, bell icon එක all දාන්න, යාළුවන්ට බලන්න share කරන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.